කතා කරන්නේ කොහොමද Servlet Context එකක් භාවිත කරලා අපි ප්‍රොජෙක්ට් එකක් ඩෙවලොප් කරන්න කියලා. ඉතින් මාතෘකාව තමයි how to use Servlet Context. ඉතින් මම මුලින්ම NetBeans ප්‍රොජෙක්ට් එකක් හදාගන්න. මේ විදිහට ප්‍රොජෙක්ට් එකක් හදාගන්න පුළුවන් අපිට. මම ප්‍රොජෙක්ට් එකේ තියරිය පැහැදිලි කරොත් මේකෙදී සාමාන්‍යයෙන් වෙන්නේ අපි යම් කිසි නමක් ටයිප් කරලා එක ඉන්සර්ට් කරනවා. ඉන්සර්ට් කරාම ඒක ඔටෝ එක සේව් වෙනවා. සේව් වෙලා අපි නැවත ඇඩ් කරන නේම්ස් ඔක්කොම සාමාන්‍ය විදිහට සේව් වෙනවා. අපි ප්‍රොජෙක්ට් එක ඉස්සරහට කරගෙන යනකොට බලමු කොහොමද වෙන්නේ කියලා. මම මෙතනින් හදාගන්නම් මුලින්ම ඉන්පුට් ටැග් එකක්. මේ විදියට මං ඉන්පුට් ටැග් එකක් හදාගත්තා. අපි මේක ඩිප්ලොයි කරමු. ඉතින් මේක සාමාන්‍ය විදිහටම නෝමල් ඉන්පුට් ටැග් එකක්. අපි බලමු ප්‍රොජෙක්ට් එක ඕපන් කරලා. මේ විදිහට තමයි ඇඩ් වෙන්නේ. මම මෙතන div එක අයින් කරගන්න. ඊට පස්සේ මම මෙතනට බටන් එකක් ඇඩ් කරගන්නවා. මේ විදිහට ඇඩ් වෙන්නේ. මම මෙතනදී හදාගන්නවා සර්වලට් එකක්. අපිට මේ නම්බර් මේ මෙතන ඇඩ් කරන නේම් ටික සේව් වෙන්න මුලින් මම මෙතනදී හදාගන්නම් සර්වලට් එකක්. අපි මුලින් නේම් එක සෙට් කරගන්න ඕන හින්දා සෙට් නේම් කියලා මම හදාගන්නවා. දැන් අපිට ඩේටා පාස් කරන්න ඕනේ. ඒ හින්දා මම මෙතන ෆෝම් එකක් හදාගන්නවා. ඊට පස්සේ මම මෙතන set name එකේ do post method එක override කරගන්නවා.
ඊට පස්සේ මම මුලින්ම අපේ රික්වෙස්ට් එකකින් අල්ලගන්න එහා පැත්තේ අපේ ෆීල්ඩ් එකට දුන්න නම මේ විදිහට මම ඊට පස්සේ Servlet Context එකකුත් හදාගත්තා. හදාගෙන දැන් මම මෙතනදි කරන්න හදන්නේ අපේ මේ ඇඩ් කරන නම් ටික array එකකට දාලා array එකක save කරන්න හදන්නේ. මම මේකට array list එකක් පාවිච්චි කරනවා. මම මෙතැදි if condition එකත් දාලා චෙක් කරන ගන්නවා ඇඩ් කරන array set එකට nullද කියලා null නැත්තම් මෙතනදී මම නල් නැත්තම් මම මෙතනදී ඇඩ් කරගන්නවා array list එකට අපි ඇඩ් කරපු නම් set එකම ඊට පස්සේ මම මෙතනදී ආයි ඇඩ් කරගන්නවා අපේ name එක මෙතැදි සරලවම කළොත් කිව්වොත් මෙතැදි සිද්ධ කළේ මෙතනින් මේ ටෙක්ස්ට් ෆීල්ඩ් එක ඉන්පුට් ෆීල්ඩ් එකෙන් ඇඩ් කරන නම් මේ පැත්තට ගෙනල්ලා array list එක ලෝඩ් කරලා සේව් කරගන්න එක. ඉතින් අපි පොඩ්ඩක් ටෙස්ට් කරලා බලමු කොහොමද ප්‍රොජෙක්ට් එක වැඩ කරන්න කියලා. මම රිෆ්‍රෙෂ් කරගන්නම් මේ විදිහට. මම මෙතන නිමල් කියලා දීලා සබ්මිට් කරනවා. දැන් සබ්මිට් වෙනවා. හැබැයි අපිට බලන්න විදිහක් නැහැ. අපි මෙතනදී set number set name කියන විදිහට set name කියලා servlet එකක් හදාගත්තා. අපි ඒ වගේම තව servlet එකක් හදාගමු මෙතනදී view name කියලා. මේ විදිහට view name servlet එකට හදාගත්තා. මම මෙතන index එකේ හදාගන්නම් බටන් එකක් අපිට ලින්ක් කරගන්න අපේ
මේ URL එකට මන් දෙන්න view name මම මෙතන ටැග් ගේට් එක අයින් කරලා view name කියලා මම මෙතනදී මේ විදිහට දෙන්න දීලා අපි රීෆ්‍රෙෂ් කරලා බලමු මේ විදිහට view name එක ඇඩ් වෙලා තියෙනවා දැන් අපි මේ view name එකට දාලා servlet එක ප්‍රෝග්‍රෑම් කරමු ඉතින් මෙතන්දි මම do get method එක override කරගන්නවා do get method එක override කරගෙන මම මෙතන්දි කරන්නේ servlet context එකක් හදාගන්න එක එතදි කන්ටේන ටයිප් එක දෙනවාම text/html කියලා ඊට පස්සේ මම මෙතනදී array එකක් array list එකක් හදා ගන්නවා මම මෙතෙන්දි for each එකක් දාගෙන මේ විදිහට මම අපේ ඇඩ් කරගත්ත නේම් සෙට් එක view කරන්න view name කියලා servlet එකක් හදාගත්තා මම ඒකේ කෝඩ් එක මේ විදිහට කෝඩ් කරලා තියෙන්නේ අපි deploy කරලා බලමු project එක වැඩ කරනවද නැද්ද කියලා ඉතින් මෙතනදී සරලම කිව්වොත් මේකෙදි කරලා තියෙනවා for each එකක් දාලා loop එකක් විදිහටම අපේ ඇඩ් කරගන්න name set එක view කරනවා අපි යමු project එක
කොහොමද වැඩ කරන්න කියලා බාන්න මම මෙතන නිමල් කියලා දීලා සබ්මිට් කරන්න ඉටස්සේ මේ විදියට නිමල් සේව් වෙලා තියෙනවා ඉටස මං තව නමක් ඇඩ් කරන්න කමල් කියලා දීලා මම මෙතන සබ්මිට් කරන්න කමල් කියන නමත් ඇඩ් වෙලා තියෙන මේ විදියට ඉතින් Servlet Context part එකේ වීඩියෝ එක තමයි මේක වෙන්න අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු request dispatcher කියන ඒකටත් මේ වගේ සිම්පල් ප්‍රොජෙක්ට් එකක් කරලා අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු